සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේසා රජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් ඒ තුලින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසෙන්නත් අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊ타ම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සැනසෙන්නත් ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊ타ම ඉක්මන් භවයක මේ සංසාරයෙන් එතර වීම සඳහා මේ උතුම් ධර්ම දානානිසංසයත් ධර්ම ශ්‍රවණානිසංසයත් සියලු දෙනාටම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.
පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේම සඳහන් වෙන තවත් උතුම් ගාථා රත්නයක්. පරිජින්න මිදං රූපං රෝග නිඩ්ඩං පබංගුරං බිජ්ජති පුති සන්දේභෝ මරණං තම්හි ජීවිතං. අපේ බුදුරජාණන් වහන්සේ මේ ගාථා රත්නයේ දේශනා කොට වදාළේ උත්තරා කියලා භික්ෂුණීන් වහන්සේ නමක් අරමුණු කරගෙන. මේ ගාථා රත්නයේ සරල තේරුම අපි කල්පනා කළොත් පරිජින්න මිදං රූපං, මේ රූපය වහ වහ බිඳෙන සුළුයි. රෝග නිඩ්ඩං පබංගුරං, මේ ශරීරය වහා බිඳෙනවා වගේම රෝගය නැමැති කුරුල්ල හදපු කූඩුවක් වගේ. රෝග නිඩ්ඩං පබංගුරං. නීඩ කියන පාලි වචනේ තේරුම තමයි කැදැල්ල. රෝගය නැමැති කුරුල්ලා විසින් ඉදි කරන ලද කැදැල්ල මේ ශරීර කූඩුවයි. ඒ නිසා නිරන්තරයෙන් ඒ කූඩුව ඇතුලේ නොයෙක් රෝග තියෙනවා. බිජ්ජති පුති සන්දේභෝ, බිඳෙනවා. අපද්‍රව්‍ය වැగిරෙනවා. පුති කියලා කියන්නේ වැగిරෙනවා. මරණං තම්හි ජීවිතං, වහා බිඳෙන සුළු වෙච්ච, නිතර රෝගයන්ට ගොදුරු වෙන, අපද්‍රව්‍යයන්ගෙන් පිරිච්ච, අපද්‍රව්‍ය වැగిරෙන මේ ශරීරය මරණයෙන් කෙරවල වෙනවා. මේ ජීවිතේ මරණයෙන් කෙරවල වෙනවා. මේක තමයි ගාථාවේ සරල තේරුම. කවුරුන් උදෙසා දේශනා කොට වදාළද? උත්තරා කියන භික්ෂුණීන් වහන්සේ උදෙසායි දේශනා කළේ. අපේ බුදුරජාණන් වහන්සේ එක දවසක් පිණ්ඩපාතේ වඩිනවා. ඊටාම ශ්‍රද්ධාවෙන් පැවිදි වෙච්ච මේ භික්ෂුණීන් වහන්සේ දන් දෙන්න බොහෝම කැමතියි. පිණ්ඩපාතේ වැඩලා සිඟා ගන්න දානි ටික මගදී භික්ෂුන් වහන්සේලා මුණ ගැහුනොත් උන්වහන්සේලාට පූජා කරනවා. නැවත පිඬු සිඟා යන්න කාල වේලාව තිබුණොත් දහවලට නැවත සිඟාගෙන වළඳනවා. එහෙම නැත්තම් එදා දවසේ निराහාරව ඉන්නවා. ඉතින් මේ පුරුද්ද සෑහෙන කාලයක් කරගෙන ආවා. දැන් උත්තරා මෙහෙණින් වහන්සේගේ වයස අවුරුදු 120ක්. වෙනතුනේ 120ක් ආයු කාලේ තාමත් උන්වහන්සේ පිණ්ඩපාතේ වඩිනවා. මේ සිදුවීමට ආසන්න වෙනකොට දවස් 3ක්ම निराහාරව ඉඳලා තියෙන්නේ. 4 වෙනි දවසේ තමයි මේ පිණ්ඩපාතේ වඩින්නේ. ඒ වඩිනකොට තමයි අපේ බුදුරජාණන් වහන්සේ වඩිනවා දැකලා භාග්‍යතුන් වහන්සේට ඉඩ දීලා පාරපටු තැනක් එතුමිය ටිකක් ඈත් වුණා. නමුත් දින 3ක් निराහාරව. කායික ශක්තිය හොඳටම දුර්වල වෙලා. වයසත් අවුරුදු 120ක්. සිවුරු කොනත් පෑගුණා. පය පැටලිලා බිම ඇද වැටුණා. අපේ බුදුරජාණන් වහන්සේ පිරිසට කතා කරලා භික්ෂුණීන් වහන්සේ නැගිටවලා උන්වහන්සේගේ ශක්තිය පිරිහුණු දිරලා ගියපු කය උපමා කරගෙන මේ ගාථා රත්නය දේශනා කොට වදාලා. දේශනාව අවසානයේ භික්ෂුණීන් වහන්සේට මහ ලොකු ලාභයක් සැලසුණා. පරිජින්න මිදං රූපං, මේ කය දිරණ සුළුයි. නිතර නිතර විනාශ වෙනවා, බිඳෙනවා, දිරලා යනවා.
ඒක මේ කයි හැටි. අපි ඒ බව නුවණින් විමසන කෙනෙක් මනාව දන්නවා. එතකොට මේ නිතර නිතර බිඳීම් වලට ලක් වෙනවා කියලා සඳහන් කරාම ඒ කාරණාව කොයි විදිහට අපි විස්තර කරමුද පින්නතුනි? කය නිතරම බිඳෙනවා. ඒ කියන්නේ නිතර නිතර වෙනස්කම් වලට භාජනය වෙනවා මේ කය. ඊතා සිඟිති වයසේ හිටපු කෙනෙක් තව ටිකක් ලොකු වෙලා ළමා වයසට එනවා. ළමා වයසේ හිටපු කෙනෙක් තරුණ වයසට එනවා. තරුණ වයසේ හිටපු කෙනෙක් මැදිවියට එනවා. මැදිවියේ හිටපු කෙනෙක් සැඳෑ සමයට ගමන් කරනවා. මේක ජීවිතයක ස්වභාවය. ඉතින් මේ සඳහන් කරපු විදිහටම ලදරුවා ළමෙක් වෙලා ළමයා තරුණයෙක් වෙලා තරුණයා මැදිවියට ඇවිල්ලා මැදිවියෙන් සැඳෑ සමයට ඇවිල්ලා මේ කාරණාව හැමෝටම මුණ පාණ්ඩ සිද්ධ වෙන සිදුවීමක් නෙමෙයි. ඒ කියන්නේ හැමෝම මේ தත්ත්වයටපත් වෙන්නේ නැහැ කියන එකද? ජීවත් වෙන අයපත් වෙනවා. නමුත් සමහරලාට සිඟිති වයසේ ඉන්න සමහර අය ළමා වයසට එන්නේ නැහැ, මැරෙනවා. ළමා වයසේ ඉන්න සමහර අය තරුණ බියට පාතබන්නේ මැරෙනවා. තරුණ වයසේ ඉන්න අය මැදි බියට යන්නේ නැහැ, තරුණ බියේදී මැරෙනවා. මැදි බියේ ඉන්න අය සඳෑ සමයට යන්නේ නැහැ, මැදි බියේදීම මැරෙනවා. ඒකයි මම සඳහන් කළේ ලදරු වයසෙන් පටන් ගත්තාම සඳෑ සමයෙන් මිය දෙනකන් යනවා නම් පිරිසක් ඒත් එක්තරා පිරිසක් විතරයි. හැමෝටම මේ ගමන යන්න බෑ. ඊළඟට වෙනස් වෙනවා පින්නතුනි. දැන් මේ විදිහට වෙනස් වෙනවා. ඒ වෙනස් වෙනකොට අපි සතු සියලුම දේවල් වෙනස් වෙනවා. දත් හැලෙනවා. කෙස් පැහෙනවා. කොන්ද කුදු වෙනවා. ඇඟ රැලි වැටෙනවා. මූණ වල ගැහෙනවා. ඇස් යට යනවා. ශක්තිය පිරිහෙනවා. පෙර කරපු දේවල් කරන්න බැරුව යනවා. මේ වගේ කාරණා රාශියකට මේ කය මුණ දෙනවා. පරිජින්න මිදං රූපං රෝග නිඩ්ඩං පබංගුරං. මොකද්ද මේ රෝග නිඩ්ඩ? අපි මුලින් මතක් කළා නීඩ කියලා කියන්නේ කැදැල්ල. රෝගය කියන කුරුල්ලා විසින් හදාගත්ත කැදැල්ල තමයි මේ ශරීර කූඩුව. එතකොට කුරුල්ලා කූඩුව හදලා ඉවර වුණාට පස්සේ සාමාන්‍ය සිරිත තමයි කූඩුවේ වාසය කරන එක. එහෙමනම් පින්නතුනි මේ කය යම් දවසක නිම වුණාද? මව් කුසින් මනුලවට බිහි වුණාද? ඉතින් මේ ශරීර කූඩුව ඇතුලේ නොයේක් රෝගාබාධ පිරීලා. එක එක පුද්ගලයාට වැළඳෙන රෝග වෙනස්. එකම රෝගයක් වැළඳෙනවා. වෙනස් වෙනස් රෝගත් වැළඳෙනවා. අහවල් ලෙඩේ හැදෙන්නේ නැහැ කියලා ලෙඩකුත් නැහැ. දැන් මේ කාලේ කල්පනා කරලා බලන්නකෝ. කොයි තරම් ලෙඩ රෝග තියෙනවද කියලා. සමහර ලෙඩ රෝග හඳුනා ගන්න බෑ වෛද්‍යවරුන්ටවත්. සමහර වෙලාවට රෝගය හඳුනා ගැනීම සඳහා රස පරීක්ෂණ වලට යොමු කරනවා. ඉතින් ඒ වාර්තා එනකොට මැරිච්ච කෙනා වලල්ලත් ඉවරයි. ඒ තරම් හඳුනා ගන්න බැරි වෙනත් අලුත් රෝග උපදිනවා. කෙසේ වෙතත් කය කියලා කියන්නේ රෝගයන්ට උපදින්න හොඳ ස්ථානයක්. රෝගයන්ට හොඳ උප්පත්ති ස්ථානයක්. ඒක නිසා තමයි මේකට කැදැල්ල කියලා සඳහන් කළේ. උපදින තැන. කුරුල්ලා කැදැල්ල හදලා දරුවෝ උපද්දවනවා. බිජුවට දානවා. මේ කය නිතර රෝග උපද්දවනවා. ඒකයි
රෝග නිද්දං පබංගුණං. බිජ්ජති පුති සන්දේභෝ. බින්දෙනවා වගේම වැගිරෙනවා. මොනවද වැගිරෙන්නේ? අපද්‍රව්‍ය. කොහෙද අපද්‍රව්‍ය තියෙන්නේ? ශරීර කූඩුව ඇතුලේ. මේ කය ඇටකොටු 300කින්, නහරවැල් 900කින්, රෝමකූප 99000කින් සැදුම්ලත් කයක් කියලා සඳහන් කරනවා. අපේ ධර්මයේත් එහෙම සඳහන් කරනවා. ඉපැරණි වෛද්‍ය ග්‍රන්ථවලත් සඳහන් කරනවා මේ කය ඇටකොටු 300කින් නිර්මිතයි කියලා. එතකොට පින්නතුනි මේ අස්ථි පංජරය නොතිබුණා නම් අපි කාටවත් හිට ගන්න පුළුවන් කමක් නැහැ. ඇවිදින්න පුළුවන් කමකුත් නැති වෙයි. මේ විදිහේ හැඩයකුත් නැහැ අපිට. මේ හැඩතල අපි හිටගන්නේ ඇවිදින්නේ දුවන්නේ මේ අස්ථි පංජරය නිසා. නිකන් හිතන්නකෝ ඇටකොටු ටික ඔක්කොම අයින් කළා නම් නිකන් මස් ගුලියක් වගේ. ඒ නිසා මේ ඇටකොටු 300කින් නගා හිටවපු කයක් මේ තියෙන්නේ. ඇටකොටු නගා හිටවලා නහර වැල් වලින් බැඳලා, ඒ කියන්නේ අපි ඔය ලේ ගමන් කරන ඒවා ගැන නෙමෙයි මේ කතා කරන්නේ. මේ ශරීරයේ තියෙන කණ්ඩරා කියලා જાතියක්. ඒ කණ්ඩරා වලට තමයි මෙතන මේ නහර වැල් කියලා කියන්නේ. කණ්ඩරා හරි ශක්තිමත්. පුද්ගලයාගේ මාංශයේ දිරලා ගියත් මැරිලා කණ්ඩරා දිරන්නේ අන්තිම කාලේ. ඒ තරම් ශක්තිමත්. ඒ නිසා මේ ඇටකොටුත් එක බැඳිලා තියෙන්නේ. දැන් නහරවැල් 300කින් ගැට ගහලා කියලා කිව්වේ ඒකයි. ඇතුලේ තියෙනවා කුහරයක්. දැන් ඇටකොටු තියෙනවා. කණ්ඩරා වලින් බැඳිලා තියෙනවා. ඒ සෑම ඇටකොටුවක් වටේම මස් ගැලපිලා තියෙනවා. අපි කාගේවත් ඇටකොටු එළියට පේන්නේ නැහැනේ. මනාව මස් ගැලපිලා තියෙනවා. අභ්‍යන්තරයේ කුහරයක් තියෙනවා. ඇටකොටු වල මස් ගැලපුණා කියලා අපිට මෙහෙම පයින් යන්න පුළුවන් වෙයිද පාරේ? එහෙම වුණොත් පින්නතින් ඉතින් එන්න වෙන්නේ මස් නැතුව. ඒ හිවල්ලු, සුනකයෝ, කපුටු, උකුස්සෝ අපේ මස් කෑලි ගලවලා ගනි. ඒ හින්දා අපිට රැකවරණයක් ස්වභාව ධර්මයෙන්ම දීලා තියෙනවා. මොකක්ද මේ දීලා තියෙන රැකවරණය? ඒක තමයි හම. මසට උඩින් පොරවපු අමු හමක් තියෙනවා. ඒ හම තමයි අපි හැමෝගෙම බාහිරින්ම පේන්න තියෙන්නේ. සමහර අයගේ හම කළුයි, සමහර අයගේ හම රතුයි, සමහර අයගේ හම සුදුයි, සමහර අය තලෙලලුයි. මේ හැම එකක්ම තියෙන්නේ මොකේද? මේ හැම එකක්ම තියෙන්නේ මේ බාහිර හැමේ. එතකොට අපි පුද්ගලයන්ට රැවටෙන්නේ මොකක් නිසාද? හැම දැකලා. හැමේ පාටට, හැමේ පෙනුමට අපි රැවටෙනවා. නමුත් ඒ හැමට යටින් මොනවද තියෙන්නේ? ලේ, සැරව, මල, මුත්‍ර ඒවනේ හැමට යටින් තියෙන්නේ. කෙනෙකුගේ තුවාලයක් අත ගන්න දුන්නොත් අපි අත ගන්න කැමති නෑ. නමුත් ඒ තුවාලේ තිබුණ තැනම ඊට කලින් ස්පර්ශ කරලා තියෙනවා. තුවාලේ හොඳ වුණාට පස්සෙත් ස්පර්ශ කරන්න පුළුවන්. නමුත් තුවාලේ අත ගන්න කැමති නෑ. එහෙනම් පින්නතුනි අපි මේ හැම තිබුණේ නැත්තම් මේ කය සම්බන්ධයෙන් පිළිකුල ඒ විදිහටම දකින්නවනේ. මේ හැමෙන් වහලා තමයි ඒ ස්වરૂපය වෙනස් කරලා දීලා තියෙන්නේ. නමුත් ප්‍රඥාවන්තයා දකින්න උත්සාහ කරනවා හැමෙන් වැහිච්ච මේ සිරුරේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. එහෙනම් අභ්‍යන්තරේ මොකද්ද තියෙන්නේ? සිදුරක් තියෙනවා ලොකු. ඒක ඇතුලේ හෘද වස්තුව තියෙනවා. ඒක ඇතුලේ පෙනහල්ල තියෙනවා. ඒක ඇතුලේ ආමාශය තියෙනවා.
කාන්තාවන්ගේ නම් ගර්භාෂය තියෙනවා. මහා බඩවැල් කුඩා බඩවැල් තියෙනවා. මුත්‍රාශය පිත්තාශය තියෙනවා. මේ ආදී බොහෝ දේවල් මේ ඇතුලේ පුරවලා තියෙනවා. හැම එකක්ම පිළිවෙලයි. එකක ක්‍රියාකාරීත්වයට අනිකෙන් කිසි බාධාවක් නැහැ. එනි සියල්ල සම්පූර්ණව ඒ විදිහටම තියෙනවා. හැබැයි මුලින් සඳහන් කරන්නේ ලේ, සෙම, සැරව මේ හැම දෙයක්ම ඇතුලේ තියෙනවා. මේ වගේ මොනවටද අපි කැමති? ලේ වලට කැමතිද? සෙම වලට කැමතිද? සැරව වලට කැමතිද? මේකකටවත් අපි අකමැති කැමැත්තක් නැහැ. අපි අකමැති වුණත් සැරව දරාගෙන, ලේ දරාගෙන, සෙම දරාගෙන, කෙල දරාගෙන මේ ඉන්නේ. අකමැති තමයි. බාහිරින් දැක්කහම මගේ කයත් එහෙම්මම තමයි. මොනතරම් අපිරිසිදුද? පිටපැත්තනේ මේ ලස්සනයි කියනවා, ස්පර්ශ කරනවා, මේ නොඑක් දේවල් කරන්නේ. හොදලා පිහලා පිටපැත්ත තමයි තියලා තියෙන්නේ. ඇතුළ බලන්න අප්‍රසන්නයි. ඇතුළ බලන්න පුළුවන් වුණොත්. ඒක නිසා සඳහන් කළා කයේ යථා ස්වභාවය මොකද්ද කියලා. අපි ගන්න ආහාර අනුභව කරන්න කලින් කොච්චර සුවඳද? සිත් ගන්නා සුවඳක්. මනා පෙනුමක්. ඒ සුවඳයි පෙනුමයි බඩගින්න වැඩි කරනවා. එතකොට ඒ මනා පිරිසිදු ආහාරයේ මේසෙ උඩ තියෙනවා. පිරිසකට කෑම හදලා මේසෙ මත තියලා තියෙනකොට කෙනෙක් ඇවිල්ලා හොරෙන් අත දාලා ඒකෙන් අනුභව කරගෙන යනවා. තව කෙනෙක් දකිනවා. ආපු පිරිස නම් ආහාර ගන්නවා ගිහිල්ලා. මොකද කෙනෙක් අත දාලා ආහාර ගත්ත බව දන්නේ නැහැ. නමුත් දැකපු පුද්ගලයාට නම් ආහාර වළඳන්න හිතෙන්නේ නැහැ. බොහොම පිළිකුල් සහගතයි. පින්නතුනි මේ නිකන් ඉන්නකොට අතින් අල්ලගෙන ඇඟිලි ස්පර්ශ කර ඉන්න කැමතියි. ඒ අතම කෑමයකට දාලා ඒකෙන් කෑම අරන් කියලා කියහම පුදුම පිළිකුලක් දක්වන්නේ. ඉතින් එහෙමනම් එවන් පිළිකුල් වූ ශරීරයක් තමයි ලොකු කුඩා හැමෝම මේ දරාගෙන ඉන්නේ. ඒ පිළිකුල් බව අපිටම තේරෙනවා. අර මේසෙ උඩ තිබිච්ච ප්‍රණීත ආහාරය මගේ අතින් අල්ලලා අනාපු ගමන් තව කෙනෙකුට පරිහරණය කරන්න සුදුසු නැති වෙනවා. ප්‍රිය නැති වෙනවා. ඒ අනාපු ආහාරය මුඛය තුලට ඇතුල් කරලා කෙලත් එක්ක මිශ්‍ර කරලා එහාට මෙහාට දිවෙන් පෙරලහම දැන් කොහොම ඇද්ද ඒ ආහාරය? කැඩපතක් අරගෙන කට ඇරලා බලන්න අපිත් අකමැති. කටට ගියාට පස්සේ ආහාරයට වෙලා තියෙන දේ. එතකොට මේක ආමාශයට ගියාට පස්සේ කොයි තරම් විපර්යාසයක් සිද්ධ වෙනවද? ලොකු විපර්යාසයක් තියෙන බව නම් දන්නවා. මොකද අපි කාපු කටු, අපි කාපු ඇට ಜಾති ඔය නොඑක් දේවල් එකක්වත් ඒ විදිහට පිට වෙලා නැහැ. හැම එකක්ම මනාව ජීර්ණය වෙලයි තියෙන්නේ. නැත්තම් මේ බත් කණ්ඩ කටට බත් පිට දාගත්තාම සාමාන්‍යයෙන් කියන්නේ වැඩි බත් ඇට ප්‍රමාණයක් කපන්න ඕනේ කියලානේ. ඉතින් පින්නතුනේ අපේ කුස ඇතුළට ගිහිල්ලා තියෙනවා දත් දැකපු නැති බත් ඇට. එහෙම නේද? අපි කීපාරද හපන්නේ? අපි තිය තණ්හාව වැඩි හින්දා ආහාරයේ මුඛය ඇතුලේ තියාගෙන කාලයක් අරගෙන භාවනානුයෝගීව ඕක ගිලින්න අපිට වෙලාවක් නැහැ. ඉතින් එහෙම ආහාර වළඳනව නම් කොහොමද? පිඟානෙන් ආහාර අනනකොට මුඛය ඇතුලේ මුකුත්ම නැති වෙන්න ඕනේ. අනලා ආහාර පිට කටේ තියාගත්තට පස්සේ නැවත මුකුත් අනන්න නැති වෙන්න ඕනේ. භාග්‍යතුන් වහන්සේ දන් වළඳන්නෙත් එහෙමයි. අනනකොට හපන්නේ,
හපනකොට අනන්නේ නැහැ. හොඳ භාවනාවක්. ඉතින් අපිට කොහෙද එහෙම වෙලාවක් කියලා නේද අපි හිතන්නේ. මේ වෙලාව අපිම තමයි හදා ගන්න ඕනේ. ඒ නිසා හැපිච්ච නැති ආහාර කැබලි තමයි වැඩිපුරම තියෙන්නේ. එතකොට කටේ තිබිලා එච්චර අප්‍රසන්න වෙච්ච ආහාරය ආමාශයට ගමන් කරාම කොච්චර අප්‍රසන්නද? ඊට පස්සේ කුඩාන්තරයෙන් මහාන්තරයට තල්ලු කරලා දානවා මේ ආහාරය. ආන්ගේ බැහැර කරන ආහාර මහාන්තරයේ අග කෙරවලේ අඟල් 10ක් පමණ ප්‍රදේශයේ නතර වෙනවා. මහාන්තරයේ අග කෙරවලේ අඟල් 10ක පමණ ප්‍රදේශයේ නතර වෙනවා. එතකොට ඔය ප්‍රමාණයට අපි කියනවා මල පහ එකතු වෙන තැන. මේ තියෙන මල පහ එකතු වෙන තැන. තව තැනක දේශනා කළානේ මේකයි ඇවිදින වැසිකිළියක් කියලා. කොච්චර නිවැරදිද? වැසිකිළියට ගිහිල්ලා අපි මල පහ කරනවා. සමහරලාට මුත්‍රා කරනවා. ওই දෙකම වැසිකිළිය තියෙනවා. අපි කොහේ හරි යනකොට මල පහත් අරගෙන මුත්‍රාත් අරගෙනම නෙමෙයිද යන්නේ? ඉතින් ඒකට ඇවිදින වැසිකිළියක් වගේ. අපි ආහාරය කටට දාලා මේ ඇඟ ඇතුලෙන් මේ ආහාර ගමන් කරන දුර ඔබ හිතලා බලන්න. අපේ ඉන ගාව ඉඳලා මුඛය ගාවට තියෙන දුර සමහර කෙනෙකුගේ අඩි 3ක් විතර වෙයි. තව සමහර කෙනෙකුගේ නම් අඩි 3ක් නැහැ. හුඟක් දෙනෙකුගේ අඩි 3ක් නැහැ. එතකොට මේ සුවඳ හමහමා තිබුණ ආහාරයේ අඩි 3ක් පමණ මේ ශරීරයේ ඇතුලෙන් ගමන් කරලා එළියට පිට වෙනකොට මොනතරම් දුර්ගන්ධද? අඩි 3ක් විතර ගිහිල්ලා තියෙන ඇඟ හරහා. නොඑක් කාරණාවන්ට භාජනය වෙවි තමයි යන්නේ. නමුත් දැන් පිට වෙනකොට තියෙන දුර්ගන්ධය බලන්නකෝ. එතකොට අභ්‍යන්තරික ස්වභාවය අය අමුතුවෙන් කියන්න ඕනේද? අභ්‍යන්තරයේ හැබෑ තොරතුරු තමයි මේ ටික සාකච්ඡා කළේ. එවන් කයක් තමයි මේ දරාගෙන ඉන්නේ. එවන් කයක් තමයි මේ පෝෂණය කරන්නේ. එවන් කයක් අරගෙන තමයි මේ උඩඟු වෙලා තියෙන්නේ. එවන් කයක් දරාගෙන තමයි මේ ගහමරා ගන්න යන්නේ. එවන් කයක් තමනුත් දරාගෙන තමයි අනුන්ගේ රූපයට නිග්‍රහ කරන්නේ. අවමන් කරන්නේ. ඒ ශරීරයේ ඇතුළත් මේ ශරීරයේ ඇතුළත් වෙනසක් නැහැ පින්නතුනි. හැම එකේම ආමාශය තියෙනවා. ගර්භාෂයේ හැම කාන්තාවක් ළඟම තියෙනවා. මේ ආදි වශයෙන් මේ කාය ශරීර අභ්‍යන්තරේ වෙනසක් නැහැ. බාහිර පෙනුමෙන් තමයි මේ යම් වෙනසක් තියෙන්නේ. එහෙනම් අපි හැමෝගෙම එකම ස්වરૂපයක් තියෙන්නේ. අන්න ඒ නිසා මේ කය පිළිබඳව මනාව දැනගෙන අවබෝධ කරගෙන හොඳ වැටහීමකින් ජීවත් වෙන්න ඕනේ. එදාට මානෙ නැති කරගන්න පහසුයි. උද්දච්චය නැති කරගන්න පහසුයි. නැත්තම් රුව ලස්සන පිළිබඳව මානෙ ඇති වෙනවා. කායික ශක්තිය ගැන මානෙ ඇති වෙනවා සමහර අයට. හැමේ පෙනුම ගැන මානෙ ඇති වෙනවා සමහර අයට. ඉතින් මේ වාගේ මානෙ ඉපදිලා නිරේ පැත්තට ගමන් කරන හේතු ගොඩක් වැඩි කරගන්න ওই කාරණාවත් එක්ක. ඒ නිසා සිහිය ප්‍රඥාව නිතර පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට පින්නතුනි සඳහන් කළා මේ විජ්ජති පුති සන්දේවෝනි. මේ කොහෙන්ද මේවා වැగిරෙන්නේ? දොරවල් 9ක් තියෙනවා. මේ කයේ අපද්‍රව්‍ය බැහැර කරන්න දොරවල් 9ක් තියෙනවා. මොනවද මේ දොරවල් 9? හැම කෙනෙක්ගේම මූණ දිහා බලලා හරි ප්‍රියමනාප කෙනෙක් කියලා අපි කීවා. හරි ලස්සන කෙනෙක් කියලා කියේ මූණ දිහා බලලා. නමුත් පින්නතුනි
දිවාරයේ අපද්‍රව්‍ය උතුරන වහන්න බැරි දොරවල් 9න් 7ක් මේ මූණ තදාසන්න ප්‍රදේශයේ තියෙන්නේ. ඒ සියල්ලම එළියේ තියෙන්නේ. මොනවද? කන් සිදුරු 2යි. නාස් සිදුරු 2යි. මුඛයයි. මේවා මේ මූණ ආශ්‍රය තියෙනවා. එමනම් සඳහන් කළේ දිවාරය දෙකේ විවෘත කරපු දොරටු අභ්‍යන්තරයේ අපද්‍රව්‍ය එළියට දානවා. දොරටු 9ක් විතර තියෙනවනේ. කන් සිදුරු 2යි, නාස් සිදුරු 2යි, ඇස් 2යි. මේ වගේ අපද්‍රව්‍යමයි එන්නේ. මුඛයයි මල මුත්‍රා කරන දොරටු 2යි. මේ දොරටු 9න් රෑ දවල් නැතුව වරින් වර අපද්‍රව්‍ය බැහැර කරනවා. වහන්න බෑ. බැහුවොත් වෙනම ප්‍රශ්නයක්. ආන් ඒක නිසා මේ කය ඇවිදින වැසිකිළියක්. මේ කය සූතිකාගාරයක්. මොකද මේක ඇතුලේ කට්ටිය ඉන්නවා. පණුවෝ ඉන්නවා හරියට. අපේ මාංශයත් එක්ක ජීවත් වෙන ශුද්‍ර ජීවීන් ඉන්නවා විශාල පිරිසක්. ඉතින් ආන් ඒ අයට දරාගෙනම නෙමෙයි ඉන්නේ. ඒ නිසා පණු කූඩයක් වගේ. පින්නතුනි, එවන් වූ කයක් දරාගෙන ජීවත් වෙන අපි නැවත නැවත මේ කය ප්‍රාර්ථනා නොකර සදහටම මේ කයෙන් මිදෙන ක්‍රමයක් යොදා ගන්න කල්පනා කරනවා නම් ඒක ඥානවන්තයෙකුගේ ස්වභාවය. වීරියවන්තයෝ, ශක්තිවන්තයෝ උත්සාහ කළා කොහොම හරි මේ කයෙන් අයින් වෙන්න. ඒ බලාපොරොත්තුව කෝටි ප්‍රකෝටි ගණනින් මේ අසංඛ්‍ය ගණනින් සම්පූර්ණ කරගත්ත මේ බුද්ධාන්තරය තුල අවශ්‍ය වීරිය අපිත් කළ යුතුයි. වීරිය සඳහා බණ අහලා විතරක් නතර වෙලා මදි. අහන දේ ජීවිතේ ප්‍රායෝගිකව යොදා ගන්න ඕනේ. ඊළඟට පින්නතුනි, පුති සන්දේහබෝ දොරටු 9කින් ගලන අපද්‍රව්‍ය මරණං තම්හි ජීවිතං. මේ ජීවිතය මරණයෙන් කෙරවල වෙනවා. මරණයෙන් කෙරවල වෙන ජීවිතයේ හැමෝගෙම එකම ආයුෂයක් භුක්ති විඳලා කෙරවල කරනව නෙමෙයි. එක එක්කෙනා ජීවත් වෙන වයස වෙනස්. සංසාරي කරගත්ත කුසල ධර්මයන්ට අනුව ඒ වෙනස් බව තියෙනවා. නිතර ප්‍රාණඝාත කරපු කෙනෙක් නම් අල්පායුෂ්කව මැරෙනවා. බොහෝ සත්තුන්ට ජීවිතය දුන්න කෙනෙක් නම් සසර පුරා දීර්ඝායුෂ සම්පත් ලබනවා. ඊට අමතරව තමන්ගේ එදිනෙදා පැවැත්ම තුලත් කොච්චර කල් ජීවත් වෙනවද පවතිනවද කියන කාරණාවේ තීරණේ තියෙනවා. අන් ඒ නිසා මේ කය කෙසේ හෝ මරණයෙන් කෙරවලක් දකිනවා. ඒ කියන්නේ මේ ජීවිතයේ කෙරවල මරණයෙන් දකිනවා. මේ ජීවිතයේ කෙරවල කියහම සත්වයා තව තැනක උපදිනවා දේ පුද්ගලයා. ඊට පැහැදිලිව බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඒ පුද්ගලයා තවත් තැනක උපදිනවා. හැබැයි එදාට පෙනුම වෙනස්. මිනිහෙක් මැරිලා ගිහිල්ලා මනුස්ස ලෝකෙම උපදිනවා කියලා හිතුවොත් අපි බොහෝම අඥානයි. මිනිහෙක් මැරිලා ගිහිල්ලා තිරිසනෙක් වෙන්න පුළුවන්. මිනිහෙක් මැරිලා ගිහිල්ලා ඉහෙඳ මැස්සෙක් වෙන්න පුළුවන්. මිනිහෙක් මැරිලා ගිහිල්ලා ගැඩවිලෙක් වෙන්න පුළුවන්. මිනිහෙක් මැරිලා ගිහිල්ලා මේ සක්වලේ නෙමේ සක්වලවල් 100 ගාණක් එහා පැත්තේ සක්වලක සාගරයේ මත්ස්‍යයෙක් වෙලා උපදින්නත් පුළුවන්. ඒ හින්දා මැරුණ කෙනා කොහෙද උපදින්නේ කියන කාරණාව භාග්‍යතුන් වහන්සේ රහතන් වහන්සේලා තීරණය කරනවා මිසක් අපිට කවදාවත් ඒක කරන්න බෑ. ආන් ඒක නිසා මැරුණ අය උපදින්නේ කොහෙද කියන කාරණාව ලෞතර බුදුවරු පසේ බුදුරජාණන් වහන්සේලා
මහරහතන් වහන්සේලා දැනගෙන කතා කළ මිසක් අපි දන්නේ නැහැ නේ පින්නතුනි. ඉතින් එහෙම මැරුණහම එච්චර ඈත ඉපදුනහම අපි දෙන පිනක්වත් ලැබෙනවද කියන කාරණාවක් හරියටම නොදන්න නිසා මැරෙන්න කලින් කරගන්නවා නම් තමන්ම පින් කරගන්න එක තමයි වටින්නේ. අනුන්ගේ පින් ලැබෙයිද නැද්ද දන්නේ නැහැ. ඒ නිසා වීරිය කරන්න ඕනේ. උත්සාහ කරන්න ඕනේ, ශ්‍රද්ධාව උපදවා ගන්න ඕනේ, පිනට කැමැත්ත ඇති කර ගන්න ඕනේ. වහවහ කුසල් රැස් කරලා ජීවිතයේ කුසලයෙන් පෝෂණය කරලා ඕනෑම මොහොතක මරණය බාරගන්න සූදානම් වෙලා ඉන්න ඕනේ. මරණය එන්නෙත් එහෙමනේ. කියා එන්නේ නැහැ. අපි සූදානමින් ඉන්න ඕනේ. ආපු ගමන් යන්න. එතකොට මරණය මේ ජීවිතයේ කෙරවල මරුණ කෙනා නැවත උපදිනවා. දිවංගත වුණත් අපවත් වුණත් නැති වුණත් නැවත උපදිනවා. ස්වර්ගස්ත වුණත් නැවත උපදිනවා. දෙවියන් ළඟට ගියත් නැවත උපදිනවා. කොහෙ ගියත් නැවත උපදිනවා. නූපදිනවනම් රහතන් වහන්සේ විතරයි පින්නතුනි ආයෙ උපදින්නේ නැත්තේ. අපි හැමෝම වෙනස් වෙනස් පංචස්කන්ධ අරගෙන උපදිනවා. එහෙම ඉපදිලා මේ සංසාරයේ දරුණු දුක් විපාක වලට ගොදුරු වෙනවා. දුක් විපාක වලට මුහුණ දීලා කටයුතු කරන්න සිද්ධ වෙනවා. ඒක නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ හැකි තරම් මේ සංසාර ගමන කෙරවල කරගන්න වීරිය වඩන්න. සංසාර ගමන කෙරවල කරන්න වීරිය වඩන හැටි අපිට කියලා දෙන්න තමයි මහා කල්ප අසංඛ්‍ය 4,01,000ක් පාරමිතා පිරුවේ. අපි වෙනුවෙන් විඳලා තියෙන නිමක් නැති දුක්ඛන්දරාවට අපෙන් තියෙනවා නම් පින්නතුනි උපහාරයක්. අපි කරනවා නම් උපකාරයක්. භාග්‍යතුන් වහන්සේට කීකරු වෙන එක තමයි කරන්න තියෙන හොඳම දේ. මරණයේ ජීවිතයේ කෙරවල නැවත භවයක අපි උපදිනවා. මැරෙන්න සූදානම් වෙන කෙනා මරණයට හොඳටම හිත පිහිටවල තියෙන්න ඕනේ. එහෙම නැතුවත් මැරෙන්න පුළුවන්. නමුත් හොඳට හිත පිහිටවල සිහිය ඇති කරගෙන මෙලවින් පිට වෙන්න පුළුවන් නම් ඒක හරි වටින ගමනක්. තමන් කරගත්ත කුසල් ගොඩක් තියෙන්න ඕනේ. ගති නිමිති පහළ වෙනවා කියන කාරණාවකුත් ධර්මයේ තියෙනවා. ඒ කියන්නේ තමන් ඊළඟට උපදින්නේ කොහෙද? මරණාසන්න කාලේ තමන්ටම වැටහෙනවා. තමන්ටම දකින්න ලැබෙනවා සමහර වෙලාවට. ඒ කාරණාව දුගතියක වුණොත් දැන් මේ අන්තිම වෙලාවේ කාටද කියන්නේ? ගින්දර පේන්න පටන් ගත්තොත්, අවි ආයුධ පේන්න පටන් ගත්තොත් කාටද කියන්නේ? සමහර වෙලාවට කතා කරන්න තිබිච්ච හැකියාව පවා මට අහිමි වෙලා තියෙන මොහොතක්. අදුරු අගාධයක කෝටි ගණන් අවුරුදු වල දුක් විඳින්න සිද්ධ වෙන මහා නිරයවල් වල ගිහිල්ලා උපදින්න කටයුතු කරගන්නේ නැතුව අනිත්‍ය වූ අස්තිර වූ මේ ජීවිතයෙන් වහ කුසල් රැස් කරගන්න කියලා භාග්‍යතුන් වහන්සේ මග කියලා දුන්නා. මහ දීර්ඝ කාලයක් උන්වහන්සේ දුක් විඳලා. ආයුෂය, උෂ්ණය, විඥානය. මේ ධර්මතා තුන යම් දවසක මේ කයෙන් පහ වෙලා යනවද? එදාට කියනවා මේ පුද්ගලයා මැරුණා කියලා. ආයුෂයයි, උෂ්ණයයි, විඥානයයි. ඉතින් කොයි වෙලාවෙ ඕක පහ වෙලා යන්න බැරිද පින්නතුනි? ඕනම වෙලාවක වෙන් වෙන්න පුළුවන්. මරණය කියන එක ඕනම වෙලාවක අපි හොයාගෙන එනවා. රාත්‍රියේ ආහාර අරගෙන නිදාගත්ත කෙනා හෙට ආහාර ගන්න නැගිටී කියලා කාටවත් කියන්න බෑ. අද රැකියාව කරලා
රැකියා ස්ථානයෙන් නැගිටලා ආපු කෙනා හෙට නැවත රැකියා ස්ථානයට යයි කියලා කාටවත් කියන්න බෑ. තමන්ගේ වාහනේ පදවගෙන ඇවිල්ලා බැහැලා ගෙට ගියපු කෙනා නැවතත් මේ වාහනයට ගොඩ වෙනවා කියලා කියන්න කාටවත් බෑ. ඊට කලින් අපි මැරෙන්න පුළුවන්. ඒ තරම්ම අනිත්‍යයි. අතට ගත්ත බට්ටික කටේ තියන්න පුළුවන් වෙයිද දන්නේ. ඉහළ ගත්ත හුස්ම ටික පහළ හෙලන්න පුළුවන් වෙයිද දන්නේ. ඒ තරම් මේ ජීවිතයත් මරණයත් අතර ලොකු ඉඩක් නැහැ. ආන් ඒ නිසා අපි හැමෝගෙම ශාරීරික ස්වභාවය මේකයි. සංසාරයේ ඊටව දුක්ඛිතයි. මේ සසරින් වහවහ ඊතර යන්න. නැවත දුක්ඛදායක සංසාරයකට නොපැමිණෙන්න මේ වාගේ මහ පිංකම් කරගෙන ධර්මයේ තුලින් දැන ඉගෙනගෙන තව බොහෝ පිංකම් කරගෙන මෙලවින් පිට වෙලා යනකොට අරගෙන යන්න පුළුවන් හොඳ මග වියදම් ටිකක් හම්බ කරගෙන එළියට බැස්සොත් වටින ශ්‍රේෂ්ඨ ජීවිතයක් අපිට එදාට නැවත පෝෂණය කරගෙන තව ගුණධර්ම මත යෙදිලා මේ සංසාරයෙන් එතර වෙන්න කටයුතු කරගන්න බොහොම පහසුයි. එහෙම නැත්නම් මේ ජීවිතේම වහවහ වීරිය වඩලා ඒ කටයුත්ත සම්පූර්ණ කරගන්නත් අවස්ථාව ලැබිලායි තියෙන්නේ. අවශ්‍ය අපේ උත්සාහය පමණයි. ඒ සඳහා වහවහ කටයුතු කරන්න වීරිය වඩන්න ශ්‍රද්ධාවෙන් කටයුතු කරගන්න භාග්‍යතුන් වහන්සේගේ ආශිර්වාදයෙන් ඔබට ශක්තිය ධෛර්යය වාග්ය වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. පින්නතුනි අද මේ උතුම් ධර්මදේශනාව ප්‍රඥා නාලිකාව තුලින් ප්‍රචාරය කිරීම සඳහා හිඳගල දොළුව පාර අංක 139 හි පදිංචි මාලනී වීරසේකර මෑණියන් හා හේමජිත් ජය මහ පුතණුවන් දායකත්වයේ දරලා තිබෙනවා. උතුම් අරමුණ කමලා සිරිවර්ධන මෑණියන්ගේ 77 වන ජන්මදිනයේ නිමිත්තෙන් මේ උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මයේ සිදු කෙරෙන අතර මෑණියන්ට නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවා. සෝමතිලක ජය මහ පුංචි බණ්ඩාර යන පියාණන් දෙපළටද මාලනී වීරසේකර මෑණියන්ටද නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන අතර චන්දු ජය මහ විමුක්ති ජය මහ පුතණුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවායි ප්‍රාර්ථනා කරනවා. තවද දෙපාර්ශ්වයේම සියලුම පරලෝසපත් ඥාති හිත මිත්‍රාදීන්ට පින් අනුමෝදන් කරන අතර සියලුම කල්යාණ මිත්‍රයන්ටද උතුම් ධර්මාවබෝධය ලැබේවායි ප්‍රාර්ථනා කරනවා. ගෞරවනීය දේශකයාණන් වහන්සේටද උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහා මේ පුණ්‍ය ධර්මයන් හේතු වේවා කියලා ආශිර්වාද කරනවා. වීරසේකර මෑණියන් හා හේමජිත් ජය මහ පුතණුවන් පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රී ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ සැලසේවා ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊ타ම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරලා සසරින් එතර වෙන්න ඒ ඇයටත් මේ සද්ධර්ම දානානිසංසය ශ්‍රවණානිසංසය පාරමී වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ මෝහක්ඛයෝ නිබ්බානං